මේ ප්‍රවේගය කොහොමද වෙනස් වෙන්නේ? එතකොට ඒවට සාධාරණ සමීකරණ මොනවද? එතකොට සරල අනුවර්තීය චලිතයකට අනුරූප තවත් චලිත තියෙනවද? හරි. එහෙම ගන්න පුළුවන් චලිත මොනවද? ඒ වගේ ලක්ෂණ, ඒ වගේ ලාක්ෂණික සමීකරණ මොනවද? කියලා දැන් මෙතන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මුලින්ම අපි ගමු මේ සරල අනුවර්තීය චලිතයේ දෙන වස්තුවක මේ වේගීය ප්‍රවේගය. හරි. ප්‍රවේගයට සම්බන්ධයක් පොඩ්ඩක් ගමු. මේ මාතෘකාවක් දාන්න. සාආචාව යෙදෙන වස්තුවක ප්‍රවේගය සඳහා ප්‍රකාශනය. තව වස්තුවක ප්‍රවේගය. හරි. වස්තුවක ප්‍රවේගය. එතකොට දැන් වස්තුවක ප්‍රවේගයම ගන්න යන්නේ ශක්ති සංස්ථ මූලධර්මයේ ඇසුරෙන්. ඒතර මුලින්ම සලකනවා මෙහෙම. හොඳට බලන්නකො. මුලින්ම මම දුන්නකට ගෙට ගහපු එයාගේ වස්තුවක් මම සලකනවා. ඊට පස්සේ මම මේ වස්තුව පොඩ්ඩ අදිනවා බලයක් දීලා මම අදිනවා. මේ පැත්තට වස්තුව මත බලයක් දීලා මම ඇදගෙන තියාගෙන ඉන්නවා. එතකොට මේ දුන්න මගින් මේ වස්තුව මත මොකද වෙන්නේ? මේ පැත්තට බලයක් යෙදීගෙන තියාගෙන ඉන්නවා. තාම මේක මම නිශ්චලතාවයේ තියාගෙන ඉන්නේ. අතහැරලා නැහැ. හරි. එතකොට මේක ඈතින් අදින්න. බලන්න කරගන්නද ඒක. මේක තමයි මගේ ඇත්ත දිග. මෙයාම උපරිම විස්ථාපනයකට ඇදලා තියෙනවා. මොකක්ද දැන් උපරිම විස්ථාපනයක් කියලා දුන්නොත්. ඉගෙන යාගේ විස්තරයට. උපර x සමාන a මොහොත දක්වා ඇදලා තියෙනවා. උපරිම විස්තරයක් දක්වා ඇදලා තියෙනවා. එතකොට එහෙම ඇදලා ආරම්භක මොහොතේ හොම ඉන්නවා. මම මේක අතාරිනවා. අතාරියාම මොකද වෙන්නේ? අතාරියාම මෙයාගේ මේ පැත්තට බල සංරචකයක් තියෙනවා. දුන්න වගේ මෙයාගේ බලයක් කොහොමද ඇති කරලා තියෙන්නේ. ඒත් මේ බලය නිසා මොකද වෙන්නේ? මෙයා මේ දිශාවට ත්වරණය වෙන්න පටන් ගන්නවා. ඊට මොකක්hari x විස්ථාපනයක්. අපි කියනවා මෙයාට මොන ලක්ෂය කියලාද? දෝලන කේන්ද්‍රය කියලා කියන්නේ. දෝලන කේන්ද්‍රය. ඒ දෝලන කේන්ද්‍රයේ ඉඳලා මේක දෝලන කේන්ද්‍රය තමයි. දෝලන කේන්ද්‍රය මොකක්hari x දුරක් වෙනකන් එයා ආවට පස්සේ එයාට මොකක්ද තියෙන්නේ? එයාට ප්‍රවේගයක් කොහොම නිර්මාණය වෙනවනේ. ඔය ප්‍රවේගයක් නිර්මාණය වෙනවා. නමුත් මතක ඇති අපි ශක්තිය පාඩමේ කරා දුන්නකට තියෙන ප්‍රත්‍යස්ත විභව ශක්තිය EP සමානයි භාගයයි kx වර්ග කියලා. තව කතා කරා අපි චාලක ශක්තිය ගැන. ඒතර EK සමානයි භාගයයි mv වර්ග ගැන. හරි. ඒතර මෙතනදී මම භාවිත කරන්නේ මේ ශක්ති සංස්ථේ මූලධර්ම. මේ සමීකරණය ඔප්පු කරගන්න. එතකොට මම ගත්තොත් මේක A පිහිටීම මේක B පිහිටීම කියලා අපි දන්න දේ මොකක්ද? ශක්තිය නැවීමක් හෝ විනාශ කිරීමක් සිදු කරන්නේ නැහැ. එහෙනම් මෙයාගේ ශක්තියට හානි වෙන දෙයක්වත් නැහැ. එහෙනම් මේ ආරම්භයේදී පද්ධතියේ තිබ්බ ශක්තිය මේ චලිතයේ සෑම මොහොතකම තියෙන ශක්තියට මොකද වෙන්නේ? සමාන වෙන්න ඕනේ. ඒ ශක්තිය හානියකුත් නැත්තම් පද්ධතියේ ශක්තිය සංසිඳයි. ඒතකොට ලිව්වේදී ඒහි ශක්තිය ඒහිදී මුළු ශක්තිය සමානයි බීහිදී මුළු ශක්තිය. දැන් බලමු ඒ වල කවුද ඉන්නේ? ඒ වල මේක සම්පූර්ණයෙන්ම ඇදිලා තියෙන්නේ නේ. සම්පූර්ණයෙන්ම ඇදිලා. මෙයා ඉන්නේ නිශ්චලතාවයේ. එහෙනම් මෙයාට සම්පූර්ණයෙන් ඇදිලානේ තියෙන්නේ. එහෙනම් අපිට මෙයාට තියෙනවා විභව ශක්තිය. ප්‍රත්‍යස්ත විභව ශක්තිය. ඒතර භාගයයි k a වර්ග. මේ විස්ථාපන කියන්නේ මෙතන විස්තරය නිසා පරිබිඳුවකට ඇදිලා තියෙන්නේ. එහෙනම් අපි ගන්න එක a කියලා. ඒතර භාගයයි k a වර්ග. ධන බිඳුවයි. මොකද චාලක ශක්තියක් ආරම්භෙදී නැහැ. ඊපස්සේ මේ b මොහොතේදී මොකද වෙන්නේ? b මොහොතේදී යාට වේගයක් තියෙනවා. ඉස්කන්ධ m කියලා ගන්නකො. ඒතර b මොහොතේදී මෙයාට තියෙන භාගයයි mv වර්ග කියලා චාලක ශක්තියකුයි. දැන් මෙයාගේ විස්ථාපන x නේ. එහෙනම් මෙයාට තව විභව ශක්තියකුත් තියෙනවා. x දුරක් ඇදිලා තියෙන්නේ. ඒතර භාගයයි kx වර්ග විභව ශක්තියකුත් තියෙනවා. දැන් මම මේක උත්තර කරොත් එහෙම මෙයාගේ b භාගය ඔක්කොම කපලා යනවා. v වර්ග සමානයි අපි
අපිට ගන්න පුළුවන් k බෙදීම n වතාවක් a වර්ග ඍණ x වර්ගය කියලා. නේ? සමි මුලදිම කතා කරා. සරලකදී මුලදිම කතා කරා. මේ ඔමේගා කියන්නේ ඔමේගා කියන්නේ කවුද? ඔමේගා කියලා කියන්නේ සරලානුවර්තී චලිතයකට අනුරූප වෘත්ත චලිතයේ දෙන වස්තුවක කවුද? කෝණික ප්‍රවේගය. තර කෝණික ප්‍රවේගයට ලියන්න පුළුවන් අංක ඔමේගා වර්ග සමානයි k බෙදීම m කියලානේ. ඒක අපි ඔප්පු කරලා වෙන්න වයි දෙන්නේ. ඒක මතක තියෙන්න ඕනේ පොඩ්ඩක්. ඒතර මෙතෙන්ට මම දැම්මොත් ඒක v වර්ග සමානයි k බෙදීම m වලට දාන්න කවුද? ඔමේගා වර්ග කියලා. හරි? ඔමේගා වර්ග. ඒතර ඔමේගා වර්ග වතාවක් a වර්ග ඍණ x වර්ග කියලා අපිට ඔහොම හම්බ වෙනවා. අපිට ඔහොම මතක තියාගන්නත් පුළුවන්. ඔන්න ලේසි එකක්. නැත්තම් කෙනෙක් v ට සම්බන්ධව මතක තියාගන්නත් පුළුවන්. ඒතර v කියන්නේ කවුද? මම වර්ගමූල ගන්න දෙපැත්තෙන් ඔමේගා වතාවක් a වර්ග ඍණ x වර්ගයේ මේකේ වර්ගමූලය. දැන් පෙලාක් ළමයි මොකද කරන්නේ? මේ වර්ගමූල දැම්මට පස්සේ මේ a වර්ගයටත් වර්ගමූලය b වර්ගයට වෙන වෙනම දාන්න පටන් ගන්නවා. එහෙම එකක් නැහැ හොඳේ. එහෙම එකක් ගණිතේ නැහැ. ඒ වගේ ගුරු කතා. ලෝක තමයි මොකද? සරලානුවර්තී චලිතයේ දෙන වස්තුවක කිසියම් අවස්ථාවක කිසියම් මොහොතක ප්‍රවේගය සඳහා ප්‍රකාශනය. හරි ප්‍රවේගය සඳහා ප්‍රකාශනය. ඒත් මේක අපිට ඕන නම් ගන්න පුළුවන් ඔමේගා කියන්නේ කවුද? කෝණික ප්‍රවේගය. a කියන්නේ විස්තාරය. x කියන්නේ මොකද්ද? ඇදිච්ච දිග, ඇදුණු දිග. වැඩිපුර ඇදුණු දිග. ඇදුණු දිග. වැඩිපුර ඇදුණු දිග. ප්‍රවේගය අපිට සම්බන්ධතාවයක් ගන්න පුළුවන්. v සමානයි ඔමේගා a වර්ග ඍණ x වර්ගයේ වර්ගමූලය කියලා. හරි එතකොට අග්ගලවල වීඩියෝ පෝස්ට් කරලා ලියන්න දෙයක් නෑ මුත් වෙන වාක්‍ය ලියන්නකුත් නෑ ඒ නිසා ඔයගොල්ලෝ මේ පිළිවෙලට මේක ලියාගන්න වීඩියෝ පෝස්ට් කරලා හරිද ඊට පස්සේ දැන් මෙහෙම දෙයක් මට මේක ගන්න ඕනේ උපරිම ප්‍රවේගය උපරිම ප්‍රවේගය ඒත් උපරිම ප්‍රවේගය කොයි වෙලාවෙත් තියෙන්නේ උපරිම ප්‍රවේගය කොයි වෙලාවද දැන් ගොඩාක් ඇදිච්ච වෙලාවෙදී මෙයාට තියෙනවා මෙයා ප්‍රවේගය කීයද බිඳුවයි එයාගේ විභව ශක්තිය උපරිමයි. හැබැයි චාලක ශක්තිය අවුල්. උපරිම ඉච්ච වෙලාවේදී එයාගේ විභව ශක්තිය ශූන්‍යයි. විභව ශක්තිය උපරිමයි. චාලක ශක්තිය ශූන්‍යයි. ඒතර බලන්න එන්න මොකද වෙන්නේ? මෙයාගේ මේ x විස්ථාපනය මොකද වෙන්නේ? අඩු වෙනවන්නේ. ඒතර මෙයාගේ x අඩු වෙන්න මේ v මොකද වෙන්නේ? බලන්න x අඩු වෙන්න මෙයා මොකද වෙන්නේ? a වර්ග x වර්ග වැඩි වෙනවා. දැන් පහෙන් හතරක් අඩු කරපු උත්තරයට වඩා පහෙන් දෙකක් අඩු කරපු උත්තරේ වැඩිනේ. නේ? එහෙනම් x වර්ග අඩු වෙද්දී මේ සම්පූර්ණ මොකද අඩු වැඩි වෙනවා. වැඩි වෙද්දී t එක මොකද වෙන්නේ? වැඩි වෙනවා. එතකොට මේ x එක අඩුම වෙලා වැඩ ගන්නවා අවමගේ තියෙද? බිඳුවයිනේ. නේ? වැඩ ගන්නවා අවමගේ බිඳුවයි. ඒතර බිඳුව කියන්නේ මෙයා කොතෙන්ද යනකම් ඇවිල්ලාද? මෙයාගේ දෝලන කේන්ද්‍රෙ නිකන් ඇවිල්ලා නේ. දෝලන කේන්ද්‍රෙ නිකන් ඇවිල්ලා. ඒ දෝලන කේන්ද්‍රෙ වෙනකම් ඇවිල්ලා නම් x බිඳුවක් වෙන්නේ දෝලන කේන්ද්‍රෙත් තමයි එයාගේ මොකද්ද වැඩිම ප්‍රවේගය තියෙන්නේ. එහෙනම් v මොකද වෙන්නේ? v උපරිම වෙන්න ඕනේ. එයාගේ කොහෙද? දෝලන කේන්ද්‍රය x සමානයි බිඳුවක් වෙච්ච තැනදී. හරි. එතකොට ලියන්න චුටි මාතෘකාවක්. අපි දැන් ඒක තමයි හොයන්න යන්නේ. දැන් චුටි මාතෘකාවක්. සරලානුවර්තිත වස්තුවක උපරිම ප්‍රවේගය. සාචා වල යෙදෙන වස්තුවක විතර උපරිම හොඳ උපරිම ප්‍රවේගය අපි ගන්නවා Vmax කියලා. හරි Vmax සඳහා ප්‍රකාශනයක් තමයි අපි ගන්න යන්නේ. එතකොට අපි ගත්තොත් මෙතන v සමානයි ඔමේගා a වර්ග ඍණ x වර්ගයේ වර්ගමූලය. නේ? අපි දන්නවා මෙහෙම දෙයක්. උපරිම අපි කලින් කතා කරා වගේ උපරිම ප්‍රවේගය ඇතිවන්නේ හරිද? ඇතිවන්නේ කොහෙද? දෝලන කේන්ද්‍රයේනේ.
දෝලන කේන්ද්‍රයේදී ඒ කියන්නේ x සමානයි කීයක් වුණාම සමානයි බිඳුවක් වුණාම එතකොට v සමානයි ඔමේගා a වර්ගය ඍණ x වර්ගය කියන්නේ බිඳුවේ වර්ග ඒ වර්ගමූලය. එතකොට මෙතනින් ගන්න පුළුවන් v සමානයි ඔමේගා a නැත්නම් a ඔමේගා කියලා අපිට ගන්න පුළුවන්. එතකොට අපි ගත්තොත් මෙතන උපරිම ප්‍රවේගය ගන්න එහෙනම් v max එක සමානයි a ඔමේගා කියලා මම ගන්න පුළුවන්. ඒක තමයි උපරිම හරි ආයතන දෙන වස්තුවක උපරිම ප්‍රවේගය. හරි එහෙම ලියන්නේ දුක මාතෘකා මේ මාතෘකා දැම්මන්නේ මාතෘකා දාලා එහෙම ලියන්න. වස්තුව කියන්නේ වස්තුව උපරිම විස්ථාපනයක් ඇති වෙන. ඒ කියන්නේ විස්තාරය. උපරිම විස්ථාපනයක් ඇති විට එහි විභව ශක්තිය හා ත්වරණය හොඳ වෙනම කියනවා. ත්වරණය උපරිම වේ. ත්වරණය කියන්නේ a සමාන ඍණ ඔමේගා වර්ග x නේ. ඒතර x ටික උපරිමයි කියලා කියන්නේ ඒකත් මොකද උපරිමයි කියලා මම කියනවා. හරි. x උපරිමයි කියන්නේ ඒත් උපරිමයි. ඒතකොට විභව ශක්තියයි යාගේ ත්වරණය දෙන්නම මොකද වෙන්නේ? උපරිමයි. උපරිම වන අතර චාලක ශක්තිය අවම වේ. චාලක ශක්තිය අවමයි කියන්නේ ප්‍රවේගයේ බිඳුවයි නේ. ඒ නිසා චාලක ශක්තිය අවම වේ. ඊට පස්සේ ඊළඟ උලේ වස්තුව දෝලන කේන්ද්‍රයේ ඇති විට ප්‍රවේගය උපරිම වන අතර ත්වරණය සහ විභව ශක්තිය ප්‍රවේගයේ උපරිම වන අතර කියලා දාලා කියන්නේ මේ චාලක ශක්තිය උපරිම කියන්නේ. චාලක ශක්තිය උපරිම වන අතර ත්වරණය සහ විභව ශක්තිය අවම වේ. ත්වරණයයි විභව ශක්තිය දෙකම මොකද වෙන්නේ? අවම වෙනවා. අග්ගාල මේ ටික මේකයි කියන්නේ මේක අදින්න ඕනේ නැහැ හොඳේ. මේක අදින්න ඕනේ නැහැ. දැන් ඉතින් මම මේ විස්තර කරන නිසා පොඩ්ඩක් තියාගත්තේ. මේකයි මේක එපා. හරි. ඊට පස්සේ ඔය වීඩියෝ පෝස්ට් කරලා ලියාගන්න. ඊට පස්සේ දාන මාතෘකාව සාආචාවල දෙන වස්තුවක විස්ථාපනය සමග ප්‍රවේගය විචලනය වන අයුරු. සාආචාර දෙන වස්තුවක විස්ථාපනය සමග ප්‍රවේගය විචලනය වන අයුරු. දැන් මෙහෙමයි වෙනස් වෙන්නේ. විස්ථාපනෙත් එක්ක කොහොමද ප්‍රවේගය? v ms ඍණ 1 මීටර. එතන මෙන්න මේ වගේ මේ ලිප්ස් ආකාර හැඩයකට තමයි මේක මෙහෙම වෙනස් වෙන්නේ. ඔන්න වගේ හැඩයකට තමයි මේකේ ප්‍රවේගය වෙනස් වෙන්නේ. එතකොට අපි දන්නවා විස්ථාපනයේ බිඳුවක් කියන මෙතන නේද? විස්ථාපනයේ බිඳුවක් වුණාම එයාට ප්‍රවේගය උපරිමයි Vmax. දැන් Vmax ඒ ප්‍රවේගය කියන දර්ශකයේ ඊළඟ මෙතන
එයාගේ විස්ථාපනයේ උපරිමයි මේ පැත්තේ ඉන විස්ථාපනයේ උපරිමයි විස්ථාර අවස්ථාවේ. ඒතර හොඳයි සාමාන්‍යයෙන් සාආචාරිත වස්තුවක විස්ථාපනයේ සමග ප්‍රවේගය වෙනස් වන්නේ. මේ වගේ හැඩයක්. මේ ඇඳ ගන්න පොඩ්ඩක් ගන්න. ඒතර මේකත් එක්ක ඔයගොල්ලෝ මතක තියාගන්න අනිත් කාරණේ තමයි ගම්මිතාවය. දැන් මේ සාආචාරිත වස්තුවල මොකක්ද තියෙනවා? ස්කන්ධයක් තියෙනවනේ. සහ ප්‍රවේගුත් තියෙනවා. එහෙනම් ඒ වගේම එයාට තියෙන තව එකක් මොකද්ද? ගම්මිතාවය. මොකද ගම්මිතාවය කියන්නේ මොකද්ද? ගම්මිතාව p සමානයි ස්කන්ධයේ වතාවක් ප්‍රවේගයේ ගුණිතය. p සමානයි v. ඊළඟට ගම්මිතාව කියන්නේ දෛශික රාශියක්. එයාගේ දිශාව වෙන්නේ ප්‍රවේගයේ දිශාව. ඒතර විශාලත්වය මොකද වෙන්නේ? විශාලත්වය හැම වෙලේම ප්‍රවේගයේ විශාලත්වයේ වගේ m ගුණයක්. හරි ප්‍රවේග විශාලත්වයේ m ගුණයක් තමයි හැම වෙලේම ගම්මිතාව කියලා කියන්නේ. ඒතර දිශාව ප්‍රවේගයේ දිශාව නම් ගම්මිතාවය මේ විස්ථාපනයත් එක්ක ගම්මිතාව වෙනස් වෙන ප්‍රස්ථාරයේ හැඩයත් එක්ක මොකද වෙන්නේ? මේ වගේ හැඩයක් ගන්න ඕනේ. විශාලත්වය පොඩ්ඩක් වෙනස් වෙනවා. මේ අගයන් පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. විස්ථාරණ එකයි. මේ හැඩය එකමයි. හැඩය කියන්නේ විශාල විතර හැඩය එකමයි. හරි. ඒකට තල්ලකොණක් දාලා එන්න ලියන්න මේක ඇඳලා ඉවර වෙලා. හරි. ඇඳලා ඉවරලා තල්ලකොණක් දාලා ලියන්න මෙහෙම. සාආචාර්ය දෙන වස්තුවක විස්ථාපනයේ සමග ගම්මිතාවය වෙනස් වන ප්‍රස්ථාරයේද මෙවැනි හැඩයක්ම ගනී. ඒතකොට මේ වගේම හැඩයක් තමයි ගන්න. හරි මේ වගේම හැඩයක් තමයි ගන්න. හැඩය එකමනේ. ඊළඟට ඔයගොල්ලෝ අද ටියුට් එක ගෲප් එකේ දාලා තියෙනවානේ. ඒ ටියුට් එකේ මම පස්වෙනි ප්‍රශ්නේ. ඒ පස්වෙනි ප්‍රශ්නේ ඒක ඔක්කොම ටික කරන්න ඕනේ. ඒ ඔක්කොම තියෙන සාමාන්‍යයෙන් ප්‍රවේගයත් එක්ක තියෙන එක ගන්න ගැටලුව. හරි. ඊට පස්සේ අපි මේ ප්‍රවේගය ගැන ඉගෙන ගත්තා ළමයි. දැන් අපි මෙහෙම දෙයක් කරමු. මොකක් හරි මේ සරලානුවර්තී චලිතයේ දෙන වස්තුවක හරිද? සරලානුවර්තී චලිතයේ දෙන වස්තුවක අපි බලමු කිසියම් මොහොතක විස්ථාපනය ගන්නේ කොහොමද කියලා. හරිද? කිසියම් මොහොතක විස්ථාපනය ගන්නේ කොහොමද කියලා පොඩ්ඩක් බලන්න. දාන මාතෘකාවක් දාන්න. සාආචාර්ය දෙන වස්තුවක කිසියම් මොහොතක විස්ථාපනය සඳහා ප්‍රකාශනය. කිසියම් මොහොතක විස්ථාපනය සඳහා ප්‍රකාශනය. කිසියම් මොහොතක විස්ථාපනය සඳහා ප්‍රකාශනය. හරි. එතකොට මෙහෙම. මම මේකෙදි මෙහෙම දෙයක් කරනවා. හරිද? දැන් මෙතෙන්දී මට මේ සරලානුවර්තී චලිතයේ දෙන වස්තුවක මම සලකනවා වෘත්ත චලිතයේ දෙන වස්තුවක්. කියන්නේ සරලානුවර්තී චලිතයේ දෙන වස්තුවකට අනුරූප වෘත්ත චලිතයේ දෙන වස්තුවක් මම සලකනවා. හරි? තලමුත් දාලා යන්න නෙමෙයි. සරලානුවර්තී චලිතයේ දෙන වස්තුවකට අනුරූප වෘත්ත චලිතයේ දෙන වස්තුවක් සලකමු. ඒතර මෙහෙම මම කරන්න යන්නේ.
මේකෙදි මම සලකනවා මේ වගේ වෘත්ත චලිතයක දෙන මොකක් හරි m ස්කන්ධයක්. හරි. මෙයාගේ ස්කන්ධයේ m. එතන මෙයාගේ මම ගන්නම් අරය මොකක් හරි a කියලා හොඳ. එතන මෙයා මෙන්න මේ වගේ වෘත්තාකාර පතයක හරිද? මේ වගේ වෘත්තාකාර පතයක මේකේ ඇදයක් තියෙනවානේ. මොකද? ඒ අරයක් තියෙන වෘත්තාකාර පතයක මෙයා ගමන් කරනවා. මෙයාගේ මම ගන්න කෝණික ප්‍රවේගය ඔමේගා කියලා. එතන මෙයා ආරම්භයේදී මෙන්න මේ වගේ පිටුමක තමයි යා හිටියේ t සමානයි බිඳුව කියලා. එයා t සමානයි t මොහොතකදී මේ වගේ පිටුමකට එනවා. ඒ වෙලාවෙදී එයා θ කෝණික විස්ථාපනයක් ලබා ගන්නවා. හරිද? θ කෝණික විස්ථාපනය ලබා. ඒතර මේක තමයි මොකක් හරි සරලානුවර්තී චලිතයකට අනුරූප වෘත්ත චලිතය. හරි. කියන්නේ මේක උච්ච දෙන වස්තුවක් මොකක් හරි. දැන් මම මේකට පොඩි වැඩක් කරනවා. මේ වැඩේ කරන්නේ මට සරලානුවර්තී චලිතය හදාගන්න. මම මේ පැත්තේ මෙහෙම මේ තලය හොඳේ. දැන් මේ තලය කියලා. මේ තලයේ මෙයා වුණ වෘත්තාකාර පතයක වුණ ගමන් කරමින් කොහොමම ඉන්නවා. හරිද? කොහොමම ඉන්නකොට මම මේ පැත්තේ මොකද ගන්නේ? මේ පැත්තේ මම ලයිට් එක ගන්නවා. ලයිට් එක කොහොමද? ඒක ගහලා මේ පැත්තේ මම ගන්නවා තීරයක්. මොකද තීරයක්? ඇයි මොකටද මම තීරයක් ගන්නෙ? තීරයක් ගන්නෙ මට මෙයාගේ මොකද්ද? ප්‍රතිබිම්බය ලබා ගන්න. හරි මේ වස්තුවේ ප්‍රතිබිම්බය ලබා ගන්න. එතකොට මොකද දැන් ලයිට් එකේ මේ වැදුනම මොකද වෙන්නේ ළමයි? මෙයාගේ ප්‍රතිබිම්බය ඇති වෙනවන්නේ. ඒතර ආරම්භයේදී මෙයාගේ මෙතන තමයි වස්තුව හිටියේ. එතෙන්දී ලයිට් එළිය ගෙවුවාම මොකද උනේ? මෙතන මෙන්න මෙහෙම ගෝලයාගේ තියෙනවා. එතන ආරම්භක පිට. මම හරි ඕක කියලා ගන්න. ඊට පස්සේ යා මේ t කරවස් මේ වගේ දැනගෙන ගියා. එහෙම ගියාම බෝලේ කොහෙද ගියේ? මේ වගේ තැනකට. ඊපස්සේ යා මේ වගේ තැනකට යනවා. උඩින් විස්ථාපනය. උඩින් උඩකට යනවා. ඒ වගේම හොතකදී යා මේ වගේ තැනකට. ආයෙ මේ වගේ තැනකට ආවම ආයෙ මෙතෙන්ට. ආයෙ මෙතෙන්ට ආවට පස්සේ ආයෙ මෙතෙන්ට. දැන් මේ වගේ තැනක් ගත්තොත් ආයෙ මෙතෙන්ට. මෙතෙන්ට ගියාම ආයෙ එයා මෙතෙන්ට. දැන් මෙයා මේ රවුම කැරකෙද්දී හරිද? මෙයා මේ රවුම කැරකෙද්දී මෙහි ලයිට් එක ගෙවුවාම මේ ප්‍රතිබිම්බේ කොහෙද යන්නේ? ඒක පොඩ්ඩක් බලන්න. මෙතන ඉද්දි මෙයා මෙතන. මෙතන ඉද්දි මෙයා මෙතන. කියන්නේ මෙහෙට ගිහින්. මෙතන ඉද්දි මෙතෙන්ට උන් තාඩිය ගිහින්. මෙතෙන්ට ආවම මෙයා පහළට ගිහින්. මෙතෙන්ට ආවම මෙයා මෙතනින් පහළට ගිහින්. මේ හතරක් නම් මෙතෙන්ට. පහළම ලක්ෂණය කියන්නේ මෙතෙන්ට. මේ වතන ගත්තොත් ආයි උඩට එනවා. ආයි මෙතෙන්ට. නේ. එතකොට මෙහෙම ගිහිල්ලා මෙහෙම. කොහොමද? මේ මෙන්න මේ මගේ හැඩය. මෙන්න මේ වගේ ආකාරය. ඒක තමයි මොකද්ද? මේ ප්‍රතිබිම්බයම චලනය වෙන්නේ. ඒකද මෙයා එක වටයක් යද්දී හොඳට බලන්න. මෙයා එක වටයක් යද්දී මෙයා මොනවද කරන්නේ? මෙහෙම ගිහිල්ලා ආයි පහළට ඇවිල්ලා ඔහොම ආයි මෙතෙට. එයාගේ එක වටයක්. ඊගාට ආවර්ත කාලයක් කියනවා. නේ? මෙයාගේ ආවර්ත කාලයකදී මෙයා මෙහෙම ගිහිල්ලා මෙතෙන්ට ආයි. ආවර්ත කාලය. ත්‍රෝදයාගේ චලිතය. එතකොට දැන් මේ තමයි මොකද්ද? මේ තමයි යාගේ වෘත්ත චලිතයේදී යා සිදු කරපු මේ t කාලයක් ඇතුළත සිදු කරපු කෝණික විස්ථාපනය. ඒතර ඒ කෝණික විස්ථාපනය යා එහෙම සිදු කරද්දී එයා සිරස්ව මේක තමයි මොකද්ද? මේ තමයි සරල සාආචාර වෙන වස්තුව. සාආචාර වල යෙදෙන වස්තුව. හරි? සාආචාර වල යෙදෙන වස්තුව. එතකොට මොකද වෙන්නේ? මෙයා තීර කෝණික විස්ථාපනයක් කියද්දි මෙයා මොකද? මෙහෙම x විස්ථාපනය ගිහිල්ලා. නේ? මෙයා ළමයි
ඊට කෝඩික විස්ථාපනයක් කොහොම යද්දි මෙයා කොහොම x විස්ථාපනයක් ඉන්නේ. x විස්ථාපනයක් ඉන්නේ. එතකොට අපි දැන් මේ x විස්ථාපනය තමයි හොයන්න ඕනේ. මේක තමයි සරල අනුවර්තී චලිතයේ විස්ථාපනය. නේ? සරල සාආචාවල මොකද්ද? විස්ථාපනය. සාආචාවල විස්ථාපනය. එන්න මේ උස. ඔයසාව හොයාගන්න ඕනේ. ඒතර ඔයස හොයාගද්දී දැන් මේක තමයි ළමයි විස්තරය නේ. දැන් මේ පරිම දුරනේ. සාමාන්‍ය පරිම දුර කියන්නේ විස්තරය. ඒ හොයාගන්න පරිම විස්ථාපනය. ඒ චලිතේ විස්ථාපනය. ඒ චලිතේ විස්ථාපනය කියන්නේ මෙයාගේ මොකද්ද? මේ වෘත්ත චලිතේ නම් මෙයාගේ අරය. නේ? මෙයාගේ අරය. එතකොට මේක A එක දිගට නම් මේක උද. මේ x කියලා ගත්තොත් x සමානයි කවුද? x ගන්න පුළුවන් x සමානයි A sin θ කියලා. ලෝක තමයි සරල අනුවර්තී චලිතයක යෙදෙන වස්තුවක කිසියම් මොහොතක විස්ථාපනය සඳහා ප්‍රකාශනය. හරි. විස්ථාපනය සඳහා ප්‍රකාශනය. හරි. හංගලෝ මේක ඇඳ ගන්නකො. මේක ඇඳ ගන්න. මේක ලියන්න එපා මොකද? මේක ඇඳ ගන්න. මේක ඕලක්ෂය. දැන් මොකක් හරි p වස්තුව. මේ ස්කන්ධේ හරි. ලියන්න මෙහෙම. ලියන්න. මෙහිදී p ස්කන්ධය ඕලක්ෂයක් වටා කැපිටල් A අරයක් සහිතව වෘත්තාකාර පතයක වෘත්ත චලිතයේ ගමන් කරයි. වෘත්තාකාර පතයේ වෘත්ත චලිතයේ ගමන් කරයි. ඊට අනුරූප සරල අනුවර්තී චලිතයේ දෙන වස්තුව. එම වෘත්ත චලිතයට අනුරූප සරල අනුවර්තී චලිතයේ දෙන වස්තුව. ඊට වම්පසින් සටහන් කර ඇත. මේ තමයි යාගේ මොකද්ද? මේකට අනුරූප සාආචාර දෙන වස්තුව. ඊළඟ රුලේ වෘත්ත චලිතයේදී සිම්පල් t කාලයක් තුල θ කෝණික විස්ථාපනයක් ලබා ගත්තේ සිටු. එවිට සරලානුවර්තීය චලිතයේ යෙදෙන වස්තුව x විස්ථාපනයක් ලබා ගන්නේ යයි සිත. අපිට ඕන නම් මෙතන ගන්න පුළුවන් මොකක් හරි q ලක්ෂය කියලා. ඉස්සර ලියන්න පුළුවන් OPQ ත්‍රිකෝණයට අනුව ලියනවාද? OPQ ත්‍රිකෝණයට අනුව දෙන්නකො x සමානයි
a sin theta x සමාන a sin theta. ඒක තමයි සරල අනුවර්තී චලිත වෙන වස්තුවක කිසියම් මොහොතක විස්ථාපන සඳහා ප්‍රකාශනය. අපි දැන් මේකට පොඩි කැලි වැල්ලක් එකතු කරමු. අපි දැන් ගත්තොත් මෙයාලම ඒකාකාර කෝණික ප්‍රවේගයෙන් ගමන් කරන්නේ. නේ? ඒකාකාර කෝණික ප්‍රවේගය. එතන මේ තීර කියන්නේ කෝණික විස්ථාපනය. එතන මේ තීර කෝණික විස්ථාපනය මට ගන්න පුළුවන් කවුද ඔමේගා සහ t ඇසුරේ. නේ? එතකොට θ සමානයි ඔමේගා වතාවක් t. සමානයි ut වගේ. උත්තර දෙක ගත්තොත් ඔමේගා භ්‍රමණ චලිතය ගත්තොත් t සමානයි ඔමේගා t කියන එකම තමයි. එතකොට ඒකම මෙතන දැම්මොත් මට තව සම්බන්ධයක් වෙනවා x සමානයි a sin omega t. a sin omega t. ඊට පස්සේ මට ගන්න පුළුවන් omega සමානයි 2 5 මේ අපි ඔක්කොම දේවල් මොකද කලින් සතියේ ඉගෙන ගත්තා. omega සමානයි 2 5 ගන්න එකපාරටම වේදන්නේ ඔක්කොම. හරි. omega සමානයි 2 5. ඒතර ඒකත් මට මෙතෙන්ට ලියුවොත් x සමානයි a sin omega කියන එක 2 5f 2 5f t. හරි. 2 5f මේ ළමයි කෝණයක් හොඳේ. මේක තනි කොටසක්. ඒක කෝණයක්. sin වල මොකක් හරි අංශක 30ක් අංශක 60ක් ඒ වගේ කෝණයක් තමයි මේ තියෙන්නේ. මේක රේඩියන් වලින් තමයි තියෙන්නේ. හරි. මේවත් එක්ක උණ කරන්න බෙදන්න කපන්න යන්න එපා. පෙලක් කට්ටියම කරනවා ඒක මේ පාඩේ. මේක වෙනම තියෙන එක. මේක කෝණයක්. කෝණෙකුයි නියතාවකින් කපන්න බෑ. ඒ වගේ කරන්න යන්න එපා. හරි. ඊට පස්සේ තෝරන්නේ සාමාන්‍යයෙන් කෝණික විස්ථාපනය මොකක්ද? සරල දෙන වස්තුව කිසියම් විස්ථාපනය සඳහා ප්‍රකාශනය. මේ විස්ථාපන සඳහා ප්‍රකාශනයක් අපි ගත්තා නේද? ප්‍රකාශනයක් ගත්තා නම් අපි ප්‍රස්තාවයක් අඳින්න. හරි. දාන්න පොඩි මාතෘකාවක්. මේක වීඩියෝ පෝස්ට් කරලා ලියා ගන්න. ඊට ලියන්න පොඩි මාතෘකාවක්. සරල අනුවර්තී චලිත වෙන වස්තුවක සරල අනුවර්තීය චලිතය දෙන වස්තුවක කාලය සමග විස්ථාපනයේ වෙනස් වීම කාලය සමග විස්ථාපනයේ වෙනස් වීම අපිට නම් මේක මේ චලිතයක් දිහා බලන දිනත් පුළුවන් නැත්නම් සමීකරණ දිහා බලන දිනත් පුළුවන් නේ මම දෙකම කරලා පෙන්නන්න. දැන් මම මොකක් හරි මෙහෙම මම ගන්නන්නේ සරල අනුවර්තීය චලිත වෙන වස්තුවක කාලය සමග විස්ථාපනයේ වෙනස් වන අයුරු. දැන් මාතෘකාව. දැන් එන්න මෙහෙම මම දුන්නක් සලකනවා. ඒක මොකක් හරි කිසියම් මේක තමයි හරි. ඒ කිසියම් මොහොතක වොම පිටියක් වොම ඇදලා හරි. මෙයා දැන් දෝලන කේන්ද්‍රය මෙහෙම ඇදලා මේක අතරින්. අතරින් මොකද වෙන්නේ? අතරින් මෙයා මේ පැත්තට ගමන් කරනවා. කොහොම ගමන් කළායි? කොහොම ගමන් කරනවා? ආයෙ ගමන් කරනවා නේ. මෙහෙම යන්නේ. පෙර කලින් කතා කරා ඒ වගේම තමයි. එහෙම ඇදලා අතරියට පස්සේ මදලා දෙරට පස්සේ හරි ඒ විස්තරයක් සහිත මොකද මේ දෝලන කේන්ද්‍රයේ දිගේ යාම චලනය වෙනවා. නතරනවා ආයෙ මෙතෙන්ට එනවා. ආයෙ හෝම යනවා. ආයෙ මෙතෙන්ට එනවා. ආයෙ මෙතෙන්ට හෝම වෙන්නේ. කොයි විදිහට ගමන් කරමින් ඉන්නේ. ඒකට මෙයාගේ මම ඇද්දොත් එහෙම විස්ථාපන කාල ප්‍රස්ථාරය එතන තමයි ඊළඟ දෝලන කේන්ද්‍රය හොඳ. දෝලන කේන්ද්‍රය T කාලය S විස්ථාපන. දැන් බලන්න මට මෙහෙම දෙයක් මම කොහේ ප්‍රශ්නයක් කරනවා. මේ වස්තුව දැන් මෙතනින් පටන් ගත්තේ. සර් මෙතනින් නෙමෙයි. අර මෙතනින් පටන් ගත්තද නේද? නම් ගොඩක් හරි. පොර මෙතන ගන්න.
මෙයා O වලින් මෙහෙම මම මේ වස්තුවේ චලිතය අඳිනවද චලිත ආකාර ටික චලිතේ පිළිතුරු ටික මෙතනින් පටන් ගත්තාම මෙයා මෙතන අදිනවා හොඳට බලගන්න මෙතෙන්ට අදිනවා ඇදලා පොංගාල අතේ මොකද මෙයා මෙහෙම යනවා මේ ලක්ෂ්‍ය පසු කරනවා උඩට එනවා නේ ආයි නිශ්චල වෙනවා ආයි මෙහෙම එනවා ආයි මේ ලක්ෂ්‍ය පසු කරනවා ආයි මෙතෙන්ට එනවා කොහොමද ඉන්නේ ඒතර මෙතනින් පටන් ගත්තා නම් මේව ගිහිල්ලා ආයි මෙතෙන්ට වෙනවා මේ පටන් ගත්තා නම් මෙහෙම ගිහිල්ලා ආයි මෙතෙන්ට එනවා ඒතර මෙතනින් පටන් ගත්තා නම් මේ සම්පූර්ණ එකක් යනවා ගත වෙන කාලයක් කියලා අපි නමක් කියනවා මොකද්ද එක් සම්පූර්ණ වටයක් ගමන් කිරීමට ගත වෙන කාලය මොකද්ද ආවර්ත කාලය මොකද්ද ආවර්ත කාලය එතකොට මෙයා මෙහෙම ගිහිල්ලා ආයි මෙතෙන්ට එන ගත වෙන කාලය මොකද්ද ආවර්ත කාලය ඒ මෙතනින් පටන් ගත්තා මම හිතලා මෙතනින් පටන් ගත්තා ඒතර කොහොමද මෙහෙම ගිහිල්ලා ආයි මෙතෙන්ට ආයි හිටපු තැනටම එන්න ඕනේ හිටපු තැනටම ආවොත් තමයි චක්‍රිය කියලා කියන්නේ හිටපු තැනට ඉන්න ගත වෙච්ච කාලය තමයි ආවර්ත කාලය කියලා කියන්නේ එයාට ගතලා තියෙන ආවර්ත කාලය නේ හරි සම්පූර්ණ වැඩ ගියම දැන් මෙතනින් පටන් ගමු නේ මෙතනින්ම වැඩේ පටන් ගමු එයා මෙතන ඉඳලා මෙතෙන්ට යනවා ගත වෙන කාලය ආවර්ත කාලයෙන් කියපුවා භාගයක්ද 4න් එකක්ද 3න් එකක්ද 14න් තුනක්ද කී එකක්ද but 1යි 2යි 3යි 4 සම්පූර්ණ කාලයෙන් කියපන් මොකද 4ක් කොටස් 4කට කියන්නේ එහෙනම් මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන්නේ සම්පූර්ණ ආවර්ත කාලයෙන් 4න් එකක් මෙතෙන්ට එද්දී ආයි භාගයක් මෙතෙන්ට එද්දී ආයි 4න් තුනක් මෙතෙන්ට එද්දී ආයි උන්න සම්පූර්ණට ඇති උන්න ආවර්ත කාලයෙන් කියනවා මෙතන ගිය 4න් එකයි ආයෙ මෙතෙන්ට එන්න 4න් එකක් ගියාම ඒක ඔක්කොම භාගය තව 4න් ගියාම 4න් 3යි ඔක්කොම මෙතෙන්ට ආවට පස්සේ ආයෙ සම්පූර්ණ ආවර්ත කාලෙ කියනවා එතකොට මේක ප්‍රස්තාවනේ හැදෙන්නේ මේ වගේ මෙතනින් පටන් ගත්තොත් බොහොම ගිහිල්ලා ආයෙ බොහොම ගිහිල්ලා ආයෙ බොහොම කොහොමනේ එතකොට අපි කාලමාක් කරද්දී සම්පූර්ණ එක් චක්‍රයක් ගිහිල්ලා ඉවර වෙනවා කියන්නේ මෙහෙම ගිහිල්ලා මෙතෙන්ට එනවා කියන එකනේ. එහෙනම් ආවර්ත කාලයක් ගිහින්. එතන මෙහෙම ගිහිල්ලා මෙතෙන්ට එනවා කියන්නේ ඒ කියන්නේ මෙතන. ආවර්ත කාලෙ භාගය. මෙහෙම යනවා කියන්නේ ආවර්ත කාලෙ 4න් 1. මෙතන ආවර්ත කාලෙ 4න් 3ක්. නේ? අපි කෝණ වශයෙන් ගත්තොත් මොකද? මේ ගත්තේ කාල වශයෙන් නම් කෝණ වශයෙන් ගත්තොත් කීයද? කෝණ වලින් ගත්තොත් මම වෙන පාඩකින් ලියන්නද? මම එකපාරට ලියගත්තාම ලේසි. θ. මෙතන කීයද අංශක? අංශක කීයක් වගේ? වෘත්තයක් ගත්තොත් කොහේ එක වගේ හොඳේ. එකම දේ තියෙන්නේ. ඒතර මෙතනින් පටන් ගත්තාම මෙතන ඉන්නවා කියලා කියනවා. මෙතෙන්ට ගියා කියලා කියන්නේ එයා මෙතෙන්ට ගියා. කීයද? අංශක 90 නේ. ඒතර මෙතන 5 බෙදීම 2. ඊපස්සේ ආයි එයා මෙතෙන්ට එනවා කියන්නේ ආයි මුල් පිට වෙන්නේ කෙලිය 5 අංශක 180. මෙතන ගියාම අංශක 270. ඒ කියන්නේ කීයද? 3යි 5 බෙදීම 2යි. මෙතෙන්ට ගියාට පස්සේ 5 so 2යි 2යි තමයි කෝණ වශයෙන් ගත්තොත් විස්තරය අපිට හම්බෙන්නේ. මෙතන තමයි විස්තරේ මොකක් හරි උපරිම ස්ථාපනය ඒ කියලා අපි ගත්තා. මම කියන්නේ මේක අපිට මේකෙන් ගන්න පුළුවන්. ඒ වගේම තව කාගෙන් ගන්න පුළුවන් කියලාත් මම කිව්වා. අපිට ගත්තා කියන්නේ මේ අපි හොයාගත්ත සමීකරණය. හවුද? x සමානයි a sin θ වලින්. x සමානයි a sin omega t වලින්. ඔයෙන් ගත්තා ඒක නේ. එතකොට අංශක කීයද? ඊට සමාන අංශක 90 ගත්තොත්. අංශක 90 ගත්තොත් කීයද? අංශක 90 ගත්තොත්
sin 90 කියන්නේ එකයිනේ. ඒතර එක් වරක් a කියන්නේ a. sin 90 වෙලාවේ a. ඊට පස්සේ sin 180 කියන්නේ බිඳුවයි. බිඳුව වරක් a බිඳුවයි. x බිඳුව. sin 270 කීයද? ඍණ 1යි. ඍණ 1යි කියලා කියන්නේ පල්ලෙහා. sin 360යි. කීයද? බිඳුවයි. එතකොට අපි නමක් කියනවා. මොකද්ද මේ? sin නේ. ඒතර බලන්න මේ sin චක්‍රය. මේ කියන මොන චක්‍රය කියලා? sin චක්‍රය. sin වක්‍රය කියලා තමයි කියනවා. sin වක්‍ර cos වක්‍ර දැන් පෙන්නන්න ඇති කලින් ඔයගොල්ලන්ට. ඒතර බලන්න sin හැඩයක් නේ ගන්නෙ නේ. ඒක sin හැඩය කියන්නේ මේ හැඩය තමයි. හරි. ඒතර ඕක තමයි කාලයත් එක්ක විස්ථාපනය හෝ කෝණයත් එක්ක විස්ථාපනය සිදුවන ආකාරය. හරි. ටක් ගාලා මේක තියාගන්නකෝ ඔයගොල්ලෝ. සාමාන්‍යයෙන් ඔය ටික තමයි තියෙන්නේ ඔයගලන්ට ඔය ටික. අපි ඊළඟ දවසේ ශක්තිය කොටස් ටික කතා කරමු. ඊට අමතරව ඔයගොල්ලෝ කරන්න ටියුට් එකේ ගණන් ටික ගොඩක් කරන්න පුළුවන් ගණන් මම දැන් 10 වෙනි ගාන වගේ මම කරන්න පුළුවන් ටියුට් එකේ. ඒ ගණන් ටික ඔක්කොම ටික කරන්න මම මේ සතියේලු තව වීඩියෝ එකක් අනිවාර්යෙන් දාන්නම්. ඒක කඩේ දෙගන්න පුළුවන් ඉස්සරහට. ක්ලාස් පටන් ගන්න දවසේ තාම නෑ. අප්‍රේල් මාසේ ගොඩක් වෙලාවට සිද්ධ වෙයි. මොකෝ පස්සේ පොඩ්ඩක් ස්කෝල් පටන් ගැනීමත් එක්ක තමයි මේක පටන් ගන්න වෙන්නේ. එතකම් මේ විදිහ කරයි යන්න. මම තව වීඩියෝ සතියේ මැදදී දාන්නම් අනිවාර්යෙන්. එතකම් ටියුට් එක යන ටික ඔක්කොම ටික කරන්න. හරි. ඒත් මේක නොතේරෙද්දී දීපොත් අනිවාර්යෙන් මම අහන්න ඕනේ. ඒක කමෙන්ට් කරන්න නැත්තම් ගෲප් එකේ හරි අහන්න. හරි. එහෙනම් අපි අද නවත්තමු.